නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ධර්ම ශ්‍රවණා විලාසී වාසනාවන්ත පින්තුනි උදෑසන සිද්ධ කළ දේශනාවේ අවසාන භාගය පැවැත්වීමටයි දැන් සූදානම. අපි උදෑසන දේශනා කරන්නට යෙදුනා සතර සතිපට්ඨානයේ කායානුපස්සනාවට අදාළව තිබෙන ඉරියාපත සතිපට්ඨාන භාවනාව පිළිබඳව විස්තර කරමින් තමයි අපි සිටියේ. එහිදී අපි කතා කරන්නට යෙදුනා සතර ඉරියව්ව පිළිබඳව. ගමන් කරනකොට ගමන් කරන්න බව නුවණින් දැනගන්නවා කියන කාරණාවත් ඒ වගේම සිටින කල්හි සිටිනවා කියලා නුවණින් දැනගන්න බවත් ඒ වගේම වාඩි වී සිටින කල්හි වාඩි වී සිටින බව නුවණින් දැනගන්න ආකාරයත් ඒ වගේම සයනය කරමින් සිටින විට සයනය කරන්නේ මේ කියලා නුවණින් දැනගන්න ආකාරය පිළිබඳව අපි කතා කරන්නට යෙදුණා. ඒතර මේ කාරණාවෙන් පැහැදිලි වෙන්න ඇති නුවණින් තොරව කෙනෙක් මේ සතර ඉරියව්ව පවත්වනකොට එයා කොහොමද ඒ සතර ඉරියව්ව පිළිබඳව පිළිපදින්නේ කියන කාරණාව පිළිබඳව දැන් අවබෝධයක් ඇති වුණා. ඒ වගේම ඒ ඉරියව්ව තුල සිටිනකොට ඒ ඉරියව්ව සිදුවෙන ආකාරය පිළිබඳව සත්‍යතාවයේ යථාර්ථය කොහොමද කියන කාරණාව පිළිබඳව නුවණින් අපි තේරුම් ගන්නට යෙදුනා දැනගන්නට යෙදුනා. ගමන් කරනවා කියනකොට ගමන් කිරීම පිළිබඳව කොහොමද නුවණින් දැනගන්නේ කියන බව ඒ වගේම අනිකුත් ඉරියව්වන්ද නුවණින් දැනගන්නේ කෙසේද කියන කාරණාව අපි තේරුම් ගත්තා. ඒතර අපි අවබෝධ කළා ගමන ක්‍රියාවක් පවතිනවා නමුත් ගමන් කරන සත්‍ය වූ පුද්ගලෙක් නැති බව අපි වටහා ගත්තා නේද? සිටින විට සිටින කෙනෙකු නොව හුදු සිටීමේ ක්‍රියාමාත්‍රයක් පමණක් ඇත්තේයි කියන බව අපි එහිදී තේරුම් ගත්තා. ඒ වගේම වාඩි වී සිටින කල්හි කෙනෙක් පුද්ගලයෙක් නොවුණු හුදු වාඩි වීමේ ක්‍රියාමාත්‍රයේ පමණක් ඇති බව එතනින් අපි තේරුම් ගත්තා. ඒ වගේම සයනය කරන විට නිදාගෙන සිටින කල්හි ඒ නිදාගන්න ඉරියව්වෙහි නිදා ගැනීමේ ක්‍රියාමාත්‍රයේ පමණක් ඇත්තේ කියන අවබෝධය අපි ඇති කරගන්නට යෙදුණා. එතකොට දැන් අපි තේරුම් ගත්තා යම් සතර ඉරියව්වක් වශයෙන් යම් ඉරියව් කය පවත්වනවා. ඒ ඉරියව් පැවැත්වීම සිද්ධ වෙන්නේ කොහොමද කියන කාරණාව තේරුම් ගන්න නේද? ඒ කියන්නේ යම් ඉරියව්වක් ගැනීමට අපි කැමැත්ත ඇත්තේ නම් ඒ කැමැති වුණා වූ සිටි නේද? ගමන් කරන්නට නම් ගමන ක්‍රියාව සඳහා ගමන් කරන්න ඕනේ කියන කැමැත්තක් එයාට පළමු කොට ඇති වෙනවා. නමුත් කැමැත්ත ඇති වුණු පමණින් ගමන ක්‍රියාව සිද්ධ වෙන්නේ නැහැ. ඒ සිතින් විඤ්ඤාති සහිත නේද? ගමන යම් දිශාවකට යන්නේ ඒ දිශාව මුල් කරගෙන ගමන කාය විඤ්ඤාති සහිත චිත්තජ කිරිය වායෝ ධාතු උස්සන්න කොට පවතින. නේද? හුදු කාය මාත්‍රයක පැවැත්ම තමයි ගමන ක්‍රියා මාත්‍රය වශයෙන් අපි අවබෝධ කරගත්තේ වටහා ගත්තේ නේද? ඒ බව අපි ජීවිතේ ප්‍රායෝගික වශයෙන් හුරු පුරුදු කරලා තමන්ගේම අත්දැකීම තමන්ගේම අවබෝධයක් බවට ඒපත් කරගත යුතු වෙනවා.
නේද? ඉතින් ඒ වගේ සත්‍ය එන නේද? අපි සත්‍යතාවය නම් කෙනෙක් පුද්ගලයෙක් නොවනව නම් ඒ ඉරියව් පැවැත්මේ ස්වභාවය අපි සත්‍යතාවයේ නුවණින් අත්දැකිය යුත්තේමයි නේද? කෙනෙක් සසරින් ඈතර වෙන්නට කැමැත්තේ නම් ඒකාන්තයෙන් ඒ අත්දැකීමට ජීවිතයපත් වෙන්න නේද? අද අප කෙරෙහි එළඹී තිබෙනවා කෙලිම පුද්ගල සංඥාවක්, සත්ව සංඥාවක්. ඒ මමම තමයි මේ ඒ ක්‍රියා කරන්නේ. ඒ ඉරියව් සිද්ධ කරන්නේ මමමයි කියන සත්ත්ව සංඥාව අපිට එළඹිලා තිබෙනවා නේද? එතකොට මේ නුවණ පුරුදු කරන කෙනාට ඒක වෙන්න ඕනේ අනිත් පැත්ත නේද? යම් ගමන ක්‍රියාවක් තිබ්බනම් ඒ ගමන ක්‍රියාව කෙරෙහි සත්ත්ව සංඥාව සම්පූර්ණයෙන් බැහැර වෙන්න ඕනේ. සත්ත්ව සංඥාව දුරු කළ පොදු ගමන ක්‍රියා මාත්‍ර පමණක් ඇති බව දකින නුවණක් ඇති වෙන්න ඕනේ නේද? වාඩි වී සිටින කෙනෙකු නොවු නේද? වාඩි වී සිටින්නෙකු නොවුණු පොදු ක්‍රියාමාත්‍ර වාඩි වීමේ ක්‍රියාමාත්‍ර පමණයි කියන මේ නුවණ මනාකොට අපිට පිටා තිබෙන්න ඕනේ. ඒ වෙනතොරු අපි මේ නුවණ පුරුදු කරන්න ඕනේ. ඒ ඇත්ත බැලීම සිද්ධ කරන්න ඕනේ. එතකොට අපිට ඒ තුලින් වැටහෙන දේ තමයි සතර සතිපට්ඨාන ධර්මයෙන් අපිට වැටහෙන ධර්මයේ තමයි මේ කය නේද? කය අපි කය අවබෝධ කරගන්න රූපකය පිළිබඳව අවබෝධය ඇති කරගන්න තිබෙන එක හොඳ කර්මස්ථානයක් තමයි ඔය ඉරියාපත භාවනාව. එතකොට දැන් අපිට එතනින් මේ කය ප්‍රකට වෙනවා. සත්පුද්ගල නොවුණු ගමන ක්‍රියා මාත්‍රයකින් පමණක් ඇති කාය මාත්‍රය පමණක් කියන අවබෝධය ඇත්තා වූ මේ කය අපිට හොඳ මනාකොට ප්‍රකට වෙනවා. ඊට පස්සේ අපි ප්‍රකට කරගන්න ඕන අයිතිය තමයි මොකන්ද? ඒ ඉරියව්ව පවත්තනකොට දැන් අපි කියන්නේ මේ ඒ රූපය විතරක් නෙවෙයි දැන් ගමන් කරන්න කැමැත්තක් ඇති වෙනවා කියනකොට මේක කයට ඇති වෙන එකක් නෙමෙයි. කයට ඒ කැමැත්ත ඇති වෙන්නේ නැහැ නේද? ඒතකොට කැමැත්ත ඇතිවන්නේ සිතටයි කියන කරුණ අපි වටහා ගන්නවා. එතකොට පළමු කොට අපි ඒ කය පිළිබඳව සත සංඥාව දුරවන තුරු ඒ ඉරියව් මානසිකාර්ය අපි කරන්නේ. ඊනන්තුරු අපි ඒ කය අරමුණු කරගන්න. නේද? අපි යම් හිතකින් නම් යම් සිතකින් අරමුණු කළා නම් එසේ අපේ ඉරියව් කය බැලුවේ. අන්නේ සිත පැත්ත දැන් අපි අවබෝධ කරගන්න. නේද? දැන් අපි විදර්ශනාව කරන්නට විදර්ශනාව සිද්ධ කරන කෙනා මූලික වශයෙන් සකසාගත යුතු වටාපිටාව තමයි මේ නාමයත් රූපයත් කියන දෙකම නේද? ඕනෑම දර්ශනා කරන්නට පැමිණෙන ඕනෑම කෙනෙක් පළමුව සකසා ගන්න ඕන ස්වභාවය තමයි නාම රූප දෙක හොඳට ප්‍රකට කරගන්න. ඒකෙන් තමයි විදර්ශනා කරන්නේ පසුබිම සකස් කරගත්තා කියලා කියන්නේ. නේද? ඒතර මේ තුලින් අපි දැන් මේ කය තමයි හොඳට ප්‍රකට කරගන්නේ. කෙනෙක් පුද්ගලෙක් නොවුණු බුදු කය පමණක් ඇත්තේයි කියන ඒ අවබෝධය අපි ඇති කරගත්තා. ඒක දැන් එපමණකින් පමණක් නොවේයි අපේ මේ ජීවිත පැවැත්ම සිද්ධ වෙන්නේ නේද? අපි දැන් අධ්‍යාත්ම පැත්ත, සිත පැත්ත පිළිබඳව අපි වටහා ගන්නත් ඕනේ. මොකද කයට වගේම ඊට වඩාතරවත් අපිට මේ හිත පැත්තෙන් සත්ව සංඥාව බැහැගෙන තියෙනවා. පුද්ගල අදහස මේ බැසගෙන තියෙනවා නේද? ඒ හින්දා දැන් අපි මේ ඉරියව් පවත්වන කයට විතරක් නෙවෙයි. ඒ ඉරියව් පවත්වන කය අරමුණු කරගත්තෝ සිත කෙරෙහි මම කියන පුද්ගල කියන අදහස හැඟීම අපිට තියෙනවා. හරි. ඒතර එහෙනම් දැන් ඒ වෙලාවේදී දැන් අපි දන්නවා ගමන ක්‍රියාව කරන බවට මෙනෙහි කළාද යම් සිතකින්. අන්නේ සිත කෙරෙහි අපිට පුද්ගල අදහස තියෙනවා. තියෙන නිසා ඒ සිත දැන් අපි විමසීම් කරන්න ඕන. නේද? ඒ කියන්නේ සිත නැත්නම් දැනගන්න බව මමයි කියලා හිතෙනවානේ. ඉරියව් කය පවත්වනකොට සත්වයක් නොවුණු පුද්ගලයෙක් නොවුණු හුදු ගමන ක්‍රියා මාත්‍රේ පමණක්මයි තිබෙන්නේ කියන දැනුමක් දැනගැනීමක් දැන් තියෙනවා. ඒ දැනගන්න බව කෙරෙහි මම කියන හැඟීමක් ඇති වෙන්න පුළුවන්. ඇතිම වෙනවා නේද? එහෙනම් ඒ දැනගන්න බව මමද නොවේ කියන බවෙන් අපි මේ අවබෝධ කරගන්නවා. නේද? එහෙනම් ඒ දැනගැනීම කියන බව මොකද්ද? ඒක සිත වශයෙන් අපි නොනින් වටහා ගන්නවා. ඒ සිත පැත්තත් මෙනෙහි කරන්න. මොකද ඒක ඒ ඉරියාපත භාවනාවෙන් වෙන වූ මේ මනස්කරක් වෙන්නේ. ඉරියාපත භාවනාවටම තමයි ඇතුළත් වෙන්නේ. ඕනෑම කමඨහනකින් අපිට ප්‍රකට වෙන්න ඕනේ මොකද්ද?
අපේ උපාදාන ස්කන්ධය ප්‍රකට කරගන්න බෑ. කොතනකින් ආවත් උපාදාන ස්කන්ධ අවබෝධයටපත් වෙන්න නේද? දැන් අපි අර ඉරියාපත වශයෙන් පමණක් බැලුවොත් අපි එතනින් වටහා ගන්න මොකද්ද? රූප උපාදාන ස්කන්ධය. නැත්නම් රූප ස්කන්ධය තමයි එතනින් අපි වටහා ගත්තේ. ඒතකොට අපිට රූපය එතනින් ප්‍රකට වෙනවා. කෙනෙක්ින් සත්‍යෙක් නොවිච්ච, පුද්ගලෙක් නොවිච්ච හුදු රූපය පමණක් ඇත්තයි කියන අවබෝධයෙන් අපිපත් වෙනවා. දැන් එහෙනම් අපි නාමකය ප්‍රකට කරගත යුතුයි නේද? නාමකය ප්‍රකට කරගන්නට නම් අපි නාමය ප්‍රකට කරගන්නේ මේ කමඨහනේ වෙනම පැත්තකට ගිහිලා නෙමෙයි. ඒ අපේ කමඨහන වෙච්ච ඉරියව්වම අරමුණු කරගත්තු. සිත පැත්ත විමසමින් නාම ධර්ම ප්‍රකට කරගන්නවා. එවිට තමයි මේ නාම රූප දෙක පමණක් ඇති බව. නාම රූප දෙක පමණක් ඇත්තේ කියන අවබෝධයට අපිපත් වෙන්නේ. ඒකටම කියනවා නාම රූප පරිග්‍රහ ඥාන කියලා නේද? නාම රූප පරිග්‍රහ ඥානය වශයෙන් එය අපි හඳුන්වනවා. එහෙනම් දැන් අපි ගමන ඉරියව්ව නම් අරමුණු කරේ. ඒ බව දැනගන්න බව මම නෙමෙයි. පුද්ගලයා නෙමෙයි. ඒතොර මේ දැනගන්න බව දැනගැනීමේ ආකාරයෙන් පහළ වෙන්නේ මොකන්ද? ඒ තමයි සිත. නේද? නැත්තම් එහෙම මෙනෙහි නොකළොත් ඒ දැනගැනීම ස්වභාවය කොටගත් සිතට මේ සත්ත්ව සංඥා වැඩෙනවා. ඒක දුරු වෙන්න ඒ සත්ත්ව සංඥා බැහැර කරන්න ඒක සිතක් වශයෙන් දැනගන්න ඕනේ. ඒ දැනගැනීමේ ලක්ෂණය මේ සිත නැත්නම් විඥානය වශයෙන් මානසිකාරය කරමින් මේ සිත පිළිබඳ අවබෝධය. ඒ දැනගැනීම මාත්‍රයක් විතරයි දැනගන්නෙක් නොවුණු හුදු දැනගැනීමක් පමණයි කියලා අවබෝධයපත් වෙනවා. ඊට පස්සේ සිත පහළ වෙනකොට ඒ සිතක් කියන සිත තනියම පහළ වෙන්නේ නැහැ නේද? සිතට රූපය අරමුණු කරගෙන සිතට තනියම පහළ වෙන්න පුළුවන් දෙයක් නොවේ. ඒ සිතත් එක්ක තව ධර්ම රාශියක් පහළ වෙනවා නේද? ඒතකොට සියලු සිත්වලට සාධාරණ වුණු ධර්මයන් කීපයක් වශයෙන් අරගෙන එතන මානසිකාරය කරාම ප්‍රමාණවත්. ඒ කියන්නේ ඒතකොට සිතත් ඒ දැන ගැනීම ස්වභාවය කොටගත්තු සිත අපිට දැන් මානසිකාරය කළා සිත වශයෙන් තේරුම් ගන්නවා. ඊට පස්සේ අපිට ප්‍රකටයි දැන් අපිට මොන හෝ ආකාරයක වේදනාවක් දැනෙනවා හිතේදී. ඉරියව් පැවැත්ම අරමුණු කරගත්තු නේද? ගමන ක්‍රියාව අරමුණු කරන් පවතින සිතත් එක්ක යම් ආකාරයක විඳීමක් අපිට දැනෙනවා නේද? ඒ වෙලාවේ යම් ආකාරයක විඳීමක් අපිට දැනෙනවා. ඒතර ඒ විඳින බව කෙරෙහි එයාට ඇති වෙන්න පුළුවන් ඒ විඳින්නෙක් වශයෙන් විඳින ස්වභාවය විඳින්නෙකු හැටියට දැනෙන්න පුළුවන් නේද? එහෙනම් ඒ විඳින්නා අපි දුරු කරන්න ඕනේ. සත්‍ය වශයෙන් විඳින්නෙක් කියපු දෙයක් ඇත්තේ නැහැ නේද? ඒක අපි මේ අනවරාග කාලයක් පුරාවට හුරු පුරුදු කරලා හිතේම ගොඩනගාගත්තු සත්‍ය සංඥාවක් විතරයි නේද? එහෙනම් මේ සත්‍ය සංඥාවක් වශයෙන් දැනුණු තැන පවතින විඳීම් ස්වභාවය හුදු වේදනා මාත්‍රය පමණයි කියන වේදනාවක් වශයෙන් ඒක අපි තේරුම් ගන්න නේද? ඒතකොට එහෙනම් ගමන ක්‍රියාව අරමුණු කොට පවතින මේ හුදු අපන සැප විඳීමක් නම් දැන්නේ අනහුදු සැප විඳීම් ස්වභාවයක් හටගෙන තියෙනවා නේද? එහෙනම් ඒ හුදු වේදනා මාත්‍රය විතරයි. ඒක හුදු සිතුවිල්ලක් නේද? ඒ හිතත් එක්ක පහළ වුණු වේදනාව කියන චෛතසික ධර්මයක් විඳීම් ස්වභාවයක් නාම ධර්මයක් වශයෙන් අපි නුවණින් මානසිකාරය කරනවා. අන්න දැන් එහෙම කාලයක් මානසිකාරය කරන්න අර පුද්ගලෙක් නොවුණු විඳුණු තැන ඇති පුද්ගලෙක් නොවුණු විඳුණු ස්වභාවය කෙරෙහි පැවති පුද්ගලයා කියන වැරදි අදහස අපෙන් බැහැර වෙනවා. බැහැර වෙලා හුදු වේදනාවක් වශයෙන් එතනින් අපි නුවණින් තේරුම් ගන්න. නුවණින් වටහා ගන්න නේද? අනේ එතකොට දැන් එතනත් අපි සත්ත්ව සංඥාව බැහැර වෙන විදිහට ඒ ගමන ක්‍රියාව ආරම්භ කරන් පැවති වේදනා මාත්‍රයක් වශයෙන් නුවණින් දකින්න. ඊට පස්සේ අපිට ඒ වෙලාවේදී අපි ඒ ඉරියව්වකයි අපි හඳුනනවා නේද? දැන් අපි ගමන ක්‍රියාව දැන් කරනකොට ඒ සිතත් ගමන ක්‍රියාව දැන ගැනීම වෙනකොට මේ ගමන ක්‍රියාවක් වශයෙන් අපි ඒක හඳුනනවානේ. මේක මේ අනිකුත් ඉරියව් වලින් වෙන්කොට මේ ගමන ක්‍රියාව නේද? මේ ගමන ක්‍රියාවයි කියන ගමන ක්‍රියා මාත්‍රෙන් අපි හඳුනා ගන්න බවක් තියෙනවා. එතකොට ගමන ක්‍රියාව වශයෙන් හඳුනනකොට
ඒ හඳුනන බව අපිට පුද්ගලෙක් වශයෙන් තමයි හම්බෙන්නේ. නේද? අපිට මේ හඳුනන බව පුද්ගලෙක් ලෙසින් අපිට හම්බෙන්නේ. ඒ කියන්නේ හඳුනන්නෙක්ව තමයි දැන් හිතට ප්‍රකට වෙන්නේ. ඒතකොට එහෙනම් ඇත්තටම එතන හඳුනන්නෙක් නෙමෙයි නේද? හඳුනන්නෙක් නොවුණු හුදු හැඳිනීම් ස්වභාවයෙන් පහළ වුණු හුදු සංඥාවක් වශයෙන් අපි ඒක දකින්න ඕන. නේද? ඒ අරමුණ නැත්නම් ඒ ගමන ක්‍රියාව අරමුණු කරන් පැවති හැඳිනීමේ ස්වභාවය කියන කාරණා. ඒ වශයෙන් අපි හඳුනා ගන්න. එහෙනම් ඒකත් මේ හිත එක්ක පහළ වෙච්ච සිතුවිලි මාත්‍රයක් විතරයි. නේද? සංඥාව කියන සංඥා චෛතසිකයේ වශයෙන් නුවණින් අන්න දැන් එයා ඒක අත්දකින්න ඕන. නුවණින් වටහා ගැනීම කරන්න ඕන. අන් දැන් එහෙනම් මේ ගමන සත්‍යයක් නොවිච්ච පුද්ගලයෙක් නොවුණු මම කියන කෙනෙකු නොවුණු නැත්නම් ගමන් කරන්නෙකු නොවුණු ගමන ක්‍රියාව අරමුණු කරගෙන දැනගැනීමේ ස්වභාවයෙන් සිතක් පහළ වී තියෙනවා. ඒ ගමන ක්‍රියාව දැනගැනීම පිළිබඳ වූ සිතක් පහළ වෙලා තියෙනවා. ඒ ගමන ක්‍රියාව අරමුණු කරගෙන ඒ මොහොතේ විඳින ස්වභාවයෙන් පහළ වෙච්ච වේදනාව දැන් මේ හටගෙන තියෙනවා. නේද? වේදනාවක් හටගෙන තියෙනවා. ඒ වගේම තමයි මේ ගමන ක්‍රියාව හැඳිනීම කරමින් සංඥාව කියන ධර්මයක් උන්ට පහළ වෙලා තියෙනවා. සංඥාව කියන ධර්මයක් පහළ වෙලා තියෙනවා. නේද? ඒ වගේම ඊට පස්සේ අපිට තවත් පුළුවන් මේ මෙනෙහි කරන්න ඒ ගමන ක්‍රියාව ආරම්භ කරගෙන ගමන චේතනාව නේද? ගමන චේතනාවක් අපිට හටගෙන තියෙනවා. අපේ යම් ගමන ක්‍රියාව පිළිබඳව අපි චේතනා ඇති කරගන්නවානේ. යම් කල්පනා කිරීම නේද? ඒ වගේ ගමන ක්‍රියාව පිළිබඳව නැවත නැවත උත්සාහ කිරීම. ඒක නැවත නැවත ගමන් කිරීමේ උත්සාහයන් අපේ හිතට පහළ වෙනවා. ඒ ගමන ක්‍රියාව නැවත නැවත ගමන ක්‍රියාව පැවැත්වීමේ උත්සාහ සහගත වූ චේතනා උත්සාහ සහගත වූ චේතනා මාත්‍රයක් දැන් හටගෙන තියෙනකොට ඒක ඒ උත්සාහ ස්වභාවයේ චේතනාව කියලා දන්නේ නැති කල්ලි හිතෙන්නේ ගමන කිරීම උත්සාහය ඇත්තා වූ කෙනෙක් වශයෙන්. මේ ගමන ක්‍රියාවෙහි උත්සාහවන්ත වෙන්නෙක් තමයි එතකොට යාට හැඟෙන්නේ. එහෙනම් මේ ගමන ක්‍රියාවේ උත්සාහවන්ත වෙන කෙනෙක් නොවේ ඒ ගමන ක්‍රියාවේ උත්සාහවන්ත වන ආකාරයෙන් චේතනාව කියන ධර්මයක්. චේතනාවයි කියන ධර්මයක් පහළ වී තියෙනවා. නැත්නම් සිතවිල්ල පහළ වී තියෙනවා. අන්න ඒ ආකාරයට ඒ මොහොතේ තුල පවතින මේ සිතවිලි ටික මේ ප්‍රකට කරගන්න. ඒතර ඒ වගේ මේ ධර්මතා ටික. ඒතෝ දැන් මේ එතන පහළ වෙච්ච සිත, වේදනාව, සංඥාව, චේතනාව. මෙන්න මේ ධර්මතා සියල්ලම කුමක් කර්මණු කරන් තියෙන එකක්ද? මේ සිත, වේදනා, සංඥා, චේතනා කියන මේ නාම ධර්මතා ටිකටම අරමුණු වෙලා තියෙන මොකද්ද? ගමන ක්‍රියාව. ගමන ක්‍රියාව අරමුණු කරගෙන තමයි පවතින්නේ නේද? එහෙනම් ගමන ක්‍රියාව අරමුණු කරගත්තෝ මේ වගේ නාම ධර්මතා ටිකක් දැන් මේ පවතිනවා. කියන අවබෝධය දැන් ඇති කරගන්න ඕනේ. අන්න එහෙම කරනකොට තමයි දන්නේ නම් මේ ගමන ක්‍රියාවයි කියලා පවතින්නේ. එතකොට එහෙනම් මොකද්ද ඇත්තටම කෙනෙක් පුද්ගලෙක් නොවුණු හුදු මේ ගමන ක්‍රියාමාත්‍රයෙන් පවත්වන හුදු කයක ප්‍රයත්නක් පමණක් ඒ වගේම ඒ පිළිබඳ අරමුණු කොට පවතින වේදනා සංඥා චේතනා විඥාන කියන නාම ධර්ම සමූහයක්. ඔන්න ඔය ධර්මතා ටිකේ පැවැත්ම තමයි දැන් මේ අපි යම්තා ගමන ක්‍රියාව කියලා මේ ක්‍රියා පවත්වනවා. ওই නාම රූප ටිකේ පැවැත්ම තමයි දිගින් දිගට පවතින්නේ නේද? එහෙනම් දැන් එයාට මේ අවබෝධයපත් වෙනකොට එයාට දැන් රූපේ පැත්තෙන් ඇති වෙන්න තියෙන සත්‍ය සංඥාවක් ඇති වෙන්නේ නැහැ ඒ ඇත්ත දකිනකොට. නාම ධර්මයන්ගේ පැත්තෙන් සත්‍ය සංඥාවන් ඇති වෙන තියනවා නම් ඒ පැත්තත් ඇති වෙන්නේ නැහැ ඒ නාම ධර්මයන්ගේ ඒ ඇති ස්වභාවයම නුවණින් දකිනකොට නේද? එහෙනම් එයා දකින්නේ පොදු නාම රූප ටිකක පැවැත්ම. නාම රූප පරම්පරාවක් වශයෙන් ඇති පැවැත්මක් විතරයි දැන් මේ ගමන ක්‍රියාව කියලා අපි ඇසුරු කරන්නේ. හරි. එහෙනම් ওই අවබෝධයට අපිපත් වෙන්න ඕනේ. ඒතකොට මේක තමයි විදර්ශනාව කරන්න. විදර්ශනාව කරන්නට අපි මූලික පසුබිම සකස් කරගත්තා කියන්නේ. මුලින්ම සත්ත්ව සංඥා කඩාගත්ත ආත්ම දෘෂ්ටි යටපත් කරගත්තා නේද?
ඒ ඇති වෙන තියෙන හේතු ටික අපි අර වගේ මේ ප්‍රහාණය යටපත් කිරීම වශයෙන් ප්‍රහාණය කරගන්නට යෙදුණා. ඒක දැන් ඔන්න ඔය විදියට දැන් ඔය නුවණට අපි කියනවා මොන නුවණ කියලාද? දැන් ඔය ඒ විදියට පරිග්‍රහ කරන එකට ඉමසන එකට කියනවා නාම රූප පරිග්‍රහ ඥාන. නේද? සත්පුද්ගල නොවුණු ඒ නාම රූප වශයෙන් දැක්කා වූ නුවණක් මේ වෙලාවේ වැඩෙනවා. ඒ නුවණට තමයි කිව්වේ නාම රූප පරිග්‍රහ ඥානයි කියලා. එතකොට ඒ නාම රූප පරිග්‍රහ ඥානයෙන් සත්ත්‍ය සංඥාව බැහැර වෙනවා. ඒ කියන්නේ සත්ත්‍ය දෘෂ්ටිය බැහැර වෙලා. සත්ත්‍ය දෘෂ්ටිය බැහැර වෙලා පිරිසුදු ඥානයක් අපිට පහළ වෙනවා. නේද? සත්ත්‍ය පුද්ගලයක් නොවුණු තැන නාම රූප ටික පමණක් ඇති තැනක සත්ත්‍ය දෘෂ්ටියක් තිබ්බනම් අන්න දැන් මේ දෘෂ්ටිය බැහැර වෙමින් අපේ ඥානීය පිරිසුදු වෙනවා. පිරිසුදු ඥානයක් ඒ නාම රූප පරිග්‍රහ ඥානෙන් ඇති වෙනවා. ඒ නිසා අපි ඒකටම හඳුන්වනවා දිට්ඨි විසුද්ධිය කියලා. නේද? ඒකටම දිට්ඨි විසුද්ධිය වශයෙන් ඒක ඒ අවස්ථාවක්. එන්න අපේ දාර්ශනික අපේ දැක්ම පිරිසුදු වෙන්නේ ඒ නාම රූප පරිග්‍රහය තුලින්. සත්ත්ව සංඥාව සත්ත්ව දෘෂ්ටි බැහැර වෙනකොට. හරි? එහෙනම් ඔය කියන තැනට අපි මේ දහම් මනසිකාරයෙන් පත් වෙනවා. ඒක දැන් ඕක තමයි කියන්නේ ඉරියාපත භාවනාව. නේද? ඉරියාපත භාවනාවෙන් ඉරියාපත භාවනාව මනසිකාරය කරන්නට ඕන ওই විදිහට. ওই ආකාරයෙන් අපි කරන්න ඕන. කරනකොට ඊට පස්සේ තමයි අපිට පෙන්වන්නේ මොකද්ද? ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති. නේද? බහිද්ධාවා කායේ කායානුපස්සී විහෙරති. එහෙනම් ඒ කියන්නේ මොකන්ද? මෙසේ ආධ්‍යාත්මිකයි. නැත්තම් තමාගේ කයෙහි මේ ආකාරයෙන් මනසිකාරය කරන්නේ. දැන් අර ඉස්සෙල්ලා කොටසෙන් කලේ මොකද්ද? කර්මස්ථානීය පිළිබඳව තමයි පැහැදිලි කළේ. සතර ඉරියව්ව තිබ්බනම් ඒ කර්මස්ථානීය මේ කර්මස්ථානීය වඩන්නේ කොහොමද? කියන ආකාරයට කර්මස්ථානීය මේ පැහැදිලි කළා. පැහැදිලි කළා කිව්ව එහෙනම් ඊට පස්සේ නම් අන්න ඒ විදිහට ඉති අජ්ජත්තං ආධ්‍යාත්මික කය ඒ ආකාරයෙන් මානසිකාරය කරා. ආධ්‍යාත්මික ආකාරයෙන් මානසිකාරය කරා. ඊට පස්සේ බහිද්ධාවා බාහිර වූ කයද ඒ ආකාරයටම මානසිකාරය කරා. බාහිර කයත් ඒ ආකාරයෙන් මානසිකාරය කරන්න නේද? ඒතකොට තමන්ගේ කය තමන් යම් සතර ඉරියව්වක් පවත්වයිනා. සතර ඉරියව්වක් වශයෙන් යම් කයක ප්‍රයත්න සිද්ධ කරනවා නම් දැන් ඒකේ ස්වභාවය තමයි අර සත්පුද්ගල නොවිච්ච නාම රූප මේ ඉරියව් ප්‍රයත්නක් පමණක් ඇති බව ඒ අරමුණු කරන්නේ නැති නාම ධර්මාටිකක ප්‍රයත්නක් ඇති බව කියන කාරණා. එහෙනම් බාහිර సంతානිය ගත්තා. බාහිර සත්‍යය කියපු තැන යම් ඉරියව් ටිකක් පවත්වනවා. ඒ තමාගේ කයේ තමන්ගේ කාය ඉරියව් වල පැවැත්මයි ඒ ඉරියව් වල පැවැත්මයි අතරේ වෙනසක් තියනවාද? තමන් ගමන ක්‍රියාවක් කරනකොට සිදුවන්නේ යම් ක්‍රමයකට නම් එතන ඇත්තේ යම් යථාර්ථයක් නම් ඒ යථාර්ථයම තමයි බාහිර අසවල් තැනැත්තා ගමන් කරනවා කියලා කියනකොට ඇති ඒ බාහිර ගමන ක්‍රියාව නේද? බාහිර ගමන ක්‍රියාවත් ඒ ධර්මතාවයයි. එහෙනම් ඒකේ වෙනස් වෙන්නේ නැහැ. දැන් තමන් මේ කර්මස්ථානයක දැන් අවබෝධයක් තියෙනවා. ඒ අවබෝධක් ඥානයෙන් තමයි අරක බාහිර එක අපි විමසීම කරන්නේ. තමන් එතකොට කෙනෙක් බාහිර පුද්ගලයෙක් යනකොට අපි ඒක අරමුණු කරනවා කියන්නේ ඒ කෙනාගේ අර ගමන චිත්තය. අපි දැන් ගමන් කරන බව අපි දැනගන්නවා. ඒක අපි තේරුම් ගත්තා. දැන් මේ තැන බාහිරත් ගමන් කරනවා. දැන් මේ ගමන් කරන්න ඕන කියන කැමැත්තක් එතනත් ඇතිවලා තියෙනවා. ගමන් කරන්න ඕනෑ කියන කැමැත්තක යුක්ත වූ සිතක් පහළ වී තිබෙනවා නේද? ඒ පහළ වෙච්ච සිතින් ගමන ක්‍රියාව සිදුවන විදිහට. ඒ කියන්නේ ඉදිරියට යන ගමන ක්‍රියාව සිදුවන ආකාරයට කාය විඤ්ඤාති සහිත වූ චිත්තජ කිරිය වායෝ ධාතු නුස්සන්න කොටගත් රූප ධර්ම පරම්පරාව පැවැත්මක් තමයි අර බාහිර ගමන ක්‍රියාව වශයෙන් පවතින. කියලා දැන් එතනක් තියෙන පුද්ගලයෙක් වශයෙන් යනවා කියපු තැන බාහිර තැන අපි නුවණ උපදවා ගන්නවා. එතනත් කෙනෙක් නෙමෙයි බාහිර පුද්ගලයෙක් යනවා නෙමෙයි. එතනත් මෙන්න මේ ආකාරයකට ධර්මතා ටික පහළ වෙමින් සිදුවන
හුදු ගමන ක්‍රියාවක් විතරයි. කියන බවින් අපි බාහිර අරමුණු වල තේරුම් ගන්න. නේද? ඒතර ඒ වගේ බාහිර තියෙන ඉරියව්. ඒ පුද්ගලයන් සතර ඉරියව්ව භාවිතා කරනකොට අපේ අනුමාන ඥාන, අපේ තියෙන අවබෝධය අපේ ජීවිතය තුළින් විශේෂයෙන් අත්දැකීම කරනවා. ඒ අත්දැකදී අපි අනුමාන ඥානෙ බාහිර సంతානෙ අරමුණු කරලා අන්න දැන් එතකොට දැන් තමා කෙරෙහි අවබෝධ වුණු ආකාරයටම බාහිර సంతාන බාහිර වූ රූපකයේ ඇති පැවැත්වපු ඉරියව් කයත් ඒ විදිහටම අවබෝධ කරගන්න පුළුවන්. තමන්ම නුවණින් ඒ කාරණාව දකින්න. දැන් එතකොට මේ විදිහට යම් කෙනෙක් යම් ඉරියව්වක් පවත්නවා. සතර ඉරියව්වෙන් යම් ඉරියව්වක් බාහිරින් පවත්නවා. අපිට ඒ අයව දැන් මෙනෙහි කරනකොට ඒ බාහිර ඉරියව් මෙනෙහි කරනකොට දැන් අපිට ලෝකේ හම්බ වෙන්න තියෙන්නේ ගමන් කරන පුද්ගලයෝද හම්බ වෙන්නේ නැත්නම් ලෝකේ ගමන ක්‍රියා මාත්‍ර ටිකක් විතරක් හම්බ වෙනවා. අපිට දහසක් අපි 100 දෙනෙක් 200 දෙනෙක් දැන් ගමන් කරනවා පේනවා නම් නුවණින් තොරව වාසය කරපු කෙනාට ගමන් කරන්නෝ 100 දෙනෙක් හම්බ වෙනවා. නේද? ගමන් කරන්නෝ 100 දෙනෙක්. ගමන් කරන්නෝ 200 දෙනෙක්. මේ හම්බ වෙන්නේ. දැන් එන මේ නුවණින් අපි මේ බාහිර ගමන ක්‍රියාව ආරම්භ කරනකොට දැන් අපිට ගමන් කරන්නෝ 100 දෙනෙක් හම්බ වෙයිද? 100 දෙනෙක් හම්බ වෙන්නේ නැහැ. හම්බ වෙන්නේ ගමන ක්‍රියා ටිකක් විතරයි. ඒ 100ක් පුද්ගලයන් ගමන් කරන්නෝ කියලා දැනගත්තු තැන ගමන් කිරීම මාත්‍ර සමූහයක පැවැත්මක් විතරයි. ඒකල හැමතැනම අපිට හම්බ වෙනවා ගමන ක්‍රියා ටිකක් විතරයි. දැන් පුද්ගලයෙක්ගෙන් බාහිර පුද්ගලයෙක්ගෙන් බාධාවක් දැන් යාට තියෙනවද? නෑ නේද? එහෙනම් අර බාහිරත් පුද්ගලයෙක් ගමන් කරනවා කියපු අදහස ඒක අපේ මනසේ ගොඩනැගිච්ච පොදු සංකල්පයක් විතරයි. නේද? අපේ මනසේ ගොඩනැගුණු පොදු සංකල්පයක් විතරයි බාහිර මේ වගේ ගමන් කරන්නන් වශයෙන් ලැබිච්ච බව. ඒතර අපි 100ක් දෙනා අරමුණු කරගෙන ගමන අසුරු කරනකොට ඒ කෙනාට අනුව අපේ ඒ ගමන් වලට අපි ඇලෙනවා. නේද? අපිට ගමන් කරන විලාසය අනුව ඒ ගමන් ක්‍රියාවන් වලට අපි ලෝභයෙන් ආස්වාදනය කරනවා. අපිට ඒ අතරින් අප්‍රියමනාප ගමන් විලාසයන් ලැබෙනකොට අපි බාහිර පුද්ගලයන්ගේ වශයෙන් ඒ පුද්ගලයන්ට අපි ගැටෙනවා. නේද? එහෙනම් ඒ ගමන ක්‍රියාව ආબોධ නොකරගත්තු තැනැත්තා බාහිර වශයෙන්ුත් ලෝභ ද්වේෂයන්ගෙන් පීඩා විඳ නේද? කර්ම රැස් කරගන්න කෙනෙක් බවට පත් වෙනවා. බාහිර පුද්ගල ලෝකේ වඩන. ආධ්‍යාත්ම වශයෙන්ුත් පුද්ගල ලෝකයක්ම එයා වඩන. දැන් එහෙනම් අපිට බාහිර හම්බ වෙන්නේ ගමන ක්‍රියාවක් විතරයි. අධ්‍යාත්මයේ වශයෙන් තමා කියපු පැත්තෙන් හම්බ වෙන්නේ ගමන ක්‍රියා මාත්‍රයක් විතරයි. එහෙනම් සතර ඉරියව්වම ওই විදිහට අපි මේ තමාගේ වගේම බාහිර సంతානවල බාහිරයේ සතර ඉරියව්වම බලනකොට ලැබෙන්නේ අපිට ලෝකයේ පිළිබඳව මොකන්ද? මේ ඉරියව් පවත්වන ලෝකයක් විතරයි. කෙනෙක් පුද්ගලෙක් නොවන ඉරියව් පවත්වන්නෝ නොවන ඉරියව් පැවැත්වීම මාත්‍ර ටිකක් විතරක් අපිට ලෝකයේ වශයෙන් හම්බ වෙනවා. නේද? එහෙනම් ඒයින් තොර වෙච්ච දෙයක් දැන් ලැබෙන්නේ නැහැ අපිට. නේද? එතකොට ඒ වගේ නම් මේ මානසිකාර්යය තුලින් අපිට ඇති වෙන්න ඕන අර්ථය ඔන්නක වෙන්න ඕන. මේ සතිපට්ඨාන මේ අර්ථය ලැබෙන්න ඕන. ඒතර අපි දැන් ලෝකේ මොකද්ද ලැබෙන්නේ? ලෝකේ වශයෙන් දැන් හම්බ වෙන්නේ දැන් ඉරියව් ටිකක් විතරයි. ලෝකේ කියලා හම්බ වෙන්නේ සතර ඉරියව්වක්. නේද? සතර ඉරියව්වක් විතරයි ලෝකයක් වශයෙන් දැන් එතනදී එයවට හදා. ඒතර ඒ සතර ඉරියව් අරමුණු කරගත්තු අර වගේම මෙනෙහි කරන ඒ සිත. ඒ විදිහටම සතර ඉරියව් අරමුණු කරගත්තු සිතක් ඇති බව තේරුම් ගන්න. නේද? සතර ඉරියව් අරමුණු කරගත්තු වේදනාවක්, සංඥාවක්, චේතනාවක් මෙන්න මේ වගේ පුදු නාම ධර්මතා ටික පවතින බව නුවණින් වටහා ගන්න. එහෙනම් ඒ විදිහට සිත පැත්තෙනුත් මානසිකාරය කරනකොට දැන් ආධ්‍යාත්ම බාහිර කියන තැන් දෙකම ලැබෙන්නේ අපිට මොනවද? නාම රූප ටික. නේද? ආධ්‍යාත්ම බාහිර සියල්ලම නාම රූප ටික විතරයි. දැන් ඔන්න අපිට හම්බ වෙනවා. හරි?
ඒතකොට මෙන්න මේ අර්ථය අපිට ඇති වෙන්න ඕනේ. ඒතකොට දැන් ওই වගේ තැනකට ඇවිල්ලා තමයි ඊට පස්සේ තමයි අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඉරියව් කයේ හටගෙන නේද? ඒ ඉරියව් සාගතු ඒ කායංගේ හට ගැනීම වශයෙන් දැන් ඉරියව් බලන්න. එතකොට ඒ ඉරියව්වන් නැති වෙන ආකාරය බලන්න. ඉරියව් හට ගන්න හැටිත් සහ ඒක නිරුද්ධ වෙන හැටි. නැතිවීම වෙන්නේ කොහොමද? කියලා ඒකේ ඇතිවීමට නැතිවීමට වශයෙන් බැලීම. එයා කරන්න. ඒක තමයි ඊට පස්සේ පෙන්වන්නේ දැන් අර වගේ දැන් අර මේ අධ්‍යාත්මය බැලුවා බාහිරි බැලුවා. එතකොට කලින් කල මේ මාරුවෙන් මාරුවට දෙපැත්තම බලන්න. හරි? ඉති අජ්ජත්තම්මා බහිද්දා. ඊට පස්සේ ඉති අජ්ජත්ත බහිද්දා. කලික ආධ්‍යාත්මයේත් කලක බාහිර. දෙපැත්තම මේ වශයෙන් බලන්න. එහෙම බලලා දැන් හොඳ මේ ඒ බලනකොට හුදු ඉරියව් කය පමණක් නැත්තේ කියන සිහි නුවණ හොඳින් යල් තියෙනවා. ඊට පස්සේ යන දැන් බලනවා සමුදය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති. එතකොට මේ දැන් ගමන කියා අපි සතර ඉරියව්වෙන් ගමන ක්‍රියාව අපි අරගත්තොත් ගමන ක්‍රියාව හටගන්නේ කොහොමද? නේද? මේ ගමන ක්‍රියාව කියපු යම් ගමන ක්‍රියාව කියලා යම් ධර්මතාව ටිකක් හටගත්තා. යම් කාය විඤ්ඤාති ධර්මයක් පැවතුනාද වායෝ ධාතු කය පැවැත්මක් තිබ්බද? ඒ වෙලාවේ ඒ වගේම සිතක් අර වගේ නාම ධර්මතාවටියක් තිබ්බද? ඒ වගේම අර වායෝ ධාතු සමග පැවතුණු යම් රූප කයක් නේද? ධාතු සංඛ්‍යාත රූපකයක් තිබුණාද? මෙන්න මේ ධර්මයන් ටික හටගන්නේ කොහොමද? ඒ සියල්ලම හටගන්නේ කොහොමද කියන මේ උදය අවස්ථාව බලන්න ඕනේ. ඒතරම කොහොමද මේ ඉරියව් හටගන්නේ? සත්‍යෙක් නොවුණු පුද්ගලයෙක් නොවුණු මෙන්න මේ ඉරියව් සත්‍යෙක් නොවිච්ච පුද්ගලයෙක් නොවුණු ගමන ක්‍රියාව හටගන්නේ කොහොමද? හටගත්තේ කොහොමද? මේක ඇති වෙන්න හේතුව මොකක්ද? කියලා දැන් ඒක බලන්න. නේද? මොකක්ද මේකට හේතුව? ගමන ක්‍රියාව කියලා යම් ධර්මතාවයක් පැවතුනා නම් ඒ ධර්මයන්ගේ ඒ ක්‍රියාවෙහි හටගන්නා වූ හේතුව තේරුම් ගන්න නේද? කොහොමද ඒක හට ගන්න ඕනේ? ඒක තමයි අපේ ධර්මයේ පෙන්වන්නේ. දෙයතනදී අපි හිතමු දැන් ගමන ක්‍රියාව කියලා පොදුවේ මේ ධර්මතාව ටික සියල්ල. ගමන ක්‍රියාව කියලා යම් රූප කයක් ගත්තොත් අර චිත්තජ ක්‍රිය වායෝ ධාතු කයත් නේද? චිත්තජ ක්‍රිය වායෝ ධාතු කයක් තිබ්බනා ඒ වගේම යම් විඤ්ඤාති සහිත විඤ්ඤාති ස්වභාවයක් වුණා නම් ඒ වගේම එතනදී ඒ පැවැත්වපු කයක් තිබ්බනම් ඒ ටික ඇති වෙන්නට මුල් වෙච්ච හේතුව තමයි ඒ කියන්නේ ඒක තමයි මුලින් වශයෙන් ගන්න ඕන මේ මොකද්ද අවිද්‍යාව කියන එක. හරි මොකද අපිට මේ විදිහට නොදන්නා කමින් මේ ධර්මයන් කෙරේ මුලා වීම ඇති උනේ මේ ජීවිතේමද මේ ජීවිතේ ඇති වෙච්ච මුලාවකටද අපිට මේව හටගත්තේ. මේ ජීවිතයේ ඇති වුණා වූ අවිද්‍යාවෙන්ද මේ ගමන ක්‍රියාව කරන මේ කය හටගත්තේ අපිට. නැහැනේ. නේද? ඒකට මේ පෙර අනන්ත සංසාරයක පටන් අපිට ප්‍රහාණය නොවීම වශයෙන් පැවතිච්ච අවිද්‍යාව අපිට හේතු වුණා මේ කය හටගන්න. ඉරියව් කය හටගන්න. නේද? ඒක ප්‍රධාන වශයෙන් ගත්තා පෙර ජීවිතේ ගත්තා. පූර්ව අවිද්‍යාව. හරි? පූර්ව අවිද්‍යාව නිසා ඔන්න දැන් මේ ඉරියව් කය හටගත්තා. හරි? පූර්ව අවිද්‍යාව නිසා මේ ඉරියව් කය හටගත්තා. ඒතර පෙර කියන්නේ පෙරත් පවත්වපු ඉරියව් පිළිබඳව නොදන්නා බව තමයි අවිද්‍යාව. නේද? පෙර ජීවිතේත් අපි ඉරියව් කියක් පැවතුන කයක් වශයෙන් ඒ ඉරියව් කෙරෙත් අපේ අවිද්‍යාව තිබ්බනේ නේද? ඒ අවිද්‍යාව තමයි අද මේ විදියට ඉරියව් පවත්වන්න පුළුවන් විදියට ඉරියව් කයක් අපි ලැබෙන්නට හේතු වෙන්නේ. ඒතර අවිද්‍යාවෙන් යුක්තව එදා මේ ඉරියව් කය පවත්නකොට අනයා ඒ තෘෂ්ණාවෙන් මේ කය අල්ලාගෙන තියාගත්තා නේද? තෘෂ්ණාවෙන් මේ කයට බැඳුණා. ඒක ආස්වාදනය කරා ඒ විදිහට අපි පරිණය කරා. તો තෘෂ්ණාවෙන් යුක්ත වැසුරු කරපු කම ඒ ඉබඳු ඉරියව් කයකට තණ්හා කරපු බව නේද? තණ්හා කරපු බව දැන් හේතුනාද නැද්ද? අද අපිට මේ ඉරියව් කයක් පහළ කරගන්න වර්තමාන ජීවිතේ ඉරියව් කයක් උපදවා ගන්න පෙර ඉරියව් කයකට පැවතිච්ච තණ්හාව හේතුණා නේද? ඔව්. එහෙනම් දැන් ඒතර එන තණ්හාවක් හේතුවක්. නේද? තණ්හා කරපු භව දැන් හේතුණා. ඒ භව තමයි අද මේ ඉරියව් කයක් පහළ කරගන්න. වර්තමාන ජීවිතේ ඉරියව් කයකට පැවතිච්ච තණ්හාව හේතුණා. නේද? එහෙනම් දැන් ඒතර එන
මේ ඉරියව් කය හටගන්න නේද? ඊට පස්සේ ඒ දෙක විතරමද නැහැ නේද? ඒ කියන්නේ අවිද්‍යා තෘෂ්ණාවේ යුක්ත වෙන ඇත්තෝ ඒ ඉරියව් කය මුල් කරගෙන කුසල වශයෙන් කර්ම රැස් කරනවා. එයා මේ අවිද්‍යාවේ තෘෂ්ණාවේ යුක්ත වෙලා ලෝභ සහගතව කර්ම කරා නම් ඔන්න දැන් ඒක අකුසල කර්මයක් නේද? එහෙම නැත්නම් කෙනෙක් අවිද්‍යා තෘෂ්ණාවෙන් යුක්ත වෙලා ඒ මුල් කරගෙන ඒක සුගතියාත්ම භාවයක හොඳ ඉරියව් කයක් ලබන්න කියලා ප්‍රාර්ථනා කරා නම් එයා කුසල කරනවා නේද? ඒතොරේ පෙර තිබුණු අවිද්‍යා තණ්හාව දෙක නිසා කුසල කර්ම රැස් කරනවා. එතකොට එහෙනම් ඒ කර්මයේද හේතු වුණා අද අපිට මේ ඉරියව් කය උපදී. ඉරියව් කයක් උපදී නේද? අනේ නේද දැන් పూర్ව අවිද්‍යා තෘෂ්ණා කර්ම කියන මෙන්න මේ හේතු නිසා මේ ඉරියව් කයක් අපිට හම්බුණා. ඉරියව් කයක් ඉපදුණා. ඉරියව් කයක හට ගැනීමක් සිද්ධ වුණා නේද? අන්න දැන් ඉරියව් කය හට ගැනීම දැන් එයා නෝනින් දැක්කා. ඊට පස්සේ අපිට මානසිකාරය කරන්න පුළුවන් මේ ඉරියව් කය. ඒ කියන්නේ ගමන ක්‍රියාව කරන ආකාරයට දැන් මේ චිත්තජ වායෝ ධාතු මේ ආදී දේවල් හට ගන්න නම් ඒකට තවත් හේතු නම් මොකද්ද? දැන් ආහාර කියන එක හේතු වුණා. ඒ වගේම සිත. දැන් සිතත් අපිට හේතු වුණා නේද? සිතත් මේ දැන් සිත මුල් කරගත්තු රූප තමයි හටගන්නේ. සිතින් උපදවන රූප නේද? සිතින් උපදවන්නා වූ රූප සමූහයක් තමයි අර වගේ ගමන ක්‍රියාව වශයෙන් පවතින. ඒතකොට දැන් මේ හිතද හේතුවක් වුණා ඒක හටගන්න. නේද? ඒ වගේම තමයි මේ පවත්තන කය. ඉරියේසේ පවත්තන්නා වූ කය පවත්තන්ට නම් අර වගේ ආහාර පානත් ආහාරයත් හේතුවක් කියන කාරණා. එහෙනම් මෙන්න මේ විදිහට අවිද්‍යා තෘෂ්ණා කර්ම කියන ඒවා අපිට ලැබෙන මොකද්ද? పూర్ව හේතු වශයෙන්. ඒ කියන්නේ මේ කය හටගන්න. කය ඉරියව් කය උපදින්න තීච්ඡ పూర్ව හේතු තමයි අවිද්‍යා තෘෂ්ණා කර්ම කියන්නේ. වර්තමාන හේතු වෙන මොකටද? මේ පෙර අවිද්‍යා තෘෂ්ණා කර්ම වලින් අද හදපු අද ලබා දුන්නු මේ ඉරියව් කය වර්තමාන ආහාර පාන දිදී මේක පෝෂණය කරන්න ඕන. නැවත නැවත මේව උපදවන්න ඕන නේද? එහෙනම් වර්තමාන හේතුවක් වශයෙන් අපිට මේ ආහාර ලැබෙනවා. ඒ වගේම වර්තමාන සිතක්. වර්තමාන සිතින් මේ ඉරියව් කය නැවත නැවත ඉපදීම කියන කාරණාව සිද්ධ වෙනවා නේද? ඒතර අන්න එහෙනම් මේ විදිහට මේ වගේ හේතු ප්‍රත්‍ය ධර්මතා ටිකකින් තමයි මේ ඉරියව් කය හටගන්නේ. ඔන්න දැන් එන සමුදය ධම්මානුපස්සීව නේද? මේවා හේතු ප්‍රත්‍යයන් අනුව ඉරියව් කයක හට ගැනීම සිද්ධ වෙනවා. එහෙනම් මේ කය හටගත්තේ අවිද්‍යා තණ්හා කර්ම ආහාර සිත් වැනි මේ වගේ දේවල් වලින් හටගත්ත කය මෙන් හටගන්නට පෙර තිබිලා හටගන්නා වූ දෙයක් වෙනවද? මේ කියන හේතු ප්‍රත්‍ය වලින් හටගත්තු ඉරියව් කය හටගත්තා නම් ඉරියව් කයක් මේ ඉරියව් කය හටගන්නට පෙරත් මේ කය පැවතුනද? පෙර පැවතුනේ නැහැ නේද? මේ අවිද්‍යා තණ්හා තෘෂ්ණා ආහාර ආදී වලින් හටගත්ත අද පහළ වෙච්ච මේ ඉරියව් කය පෙර පැවතුනේ නැහැ නේද? එහෙනම් පෙර නොවීම තමයි දැන් මේ ඉරියව් කය හටගෙන තියෙන්නේ. එහෙනම් අන පෙර නොවීම හටගත්තු බව දැනගන්න නෝන තමයි කියන්නේ. ඒකට කියනවා නිබ්බති ලක්ෂණ වශයෙන් දකින්න. ඒ කියන්නේ පෙර නොවීම හටගන්න බව වැටහෙනකොට ඒකට කියනවා එසේ බැලීම අනුක කියන එකට නිබ්බති ලක්ෂණ වශයෙන්. නිබ්බති ලක්ෂණ වශයෙන් ඉරියව් කය හට ගැනීම බවයි. හරි. ඒතකොට එකපාරටම නිබ්බති ලක්ෂණ වශයෙන් වැටහෙන්නේ නැහැ. පෙර නොවීමයි මේ ඉරියව් කය හටගත්තේ කියන බව එකවරට මේ අවබෝධ වෙන්නේ නැහැ. ඒ බව අවබෝධ වෙන්න නම් අර අනිත් හේතුන් වශයෙන් බලන්න ඕනේ. අවිද්‍යා තණ්හා කර්ම වගේ ආහාර ආදී හේතුන් නිසා මේ ඉරියව් කය හටගන්නා කියලා බලන්න තමයි පෙර නොවීම හටගන්නවා කියන අර නිබ්බති ලක්ෂණ වශයෙන් ඉරියව් කය ඉපදීම. ඉරියව් කය හට ගැනීම. එයාට අවබෝධ වෙන්න පටන් ගන්නවා. හරි. එහෙනම් දැන් මේ අපි මේ සමුදය පැත්ත දැනගත්තා. නේද? ඉරියව් කයේ සමුදය අපි තේරුම් ගත්තා. වටහා ගත්තා. එහෙනම් මෙසේ හේතු ප්‍රත්‍යයන්ගෙන් හටගන්න හේතු ප්‍රත්‍ය නිසා හටගන්න පෙර නොවීම හටගන්න මේ කය නැති වෙනවා. ඒකේ වය කුමක්ද කියලා අපි තේරුම් ගන්නත් නේද?
වය ධම්මාන පස්සීව කායස්මින් විහෙරති. ඒ කියන්නේ ඉරියව් කයේ වය නැත්නම් නැතිවීම වෙන්නේ කොහොමද? ඒ කයේ නැතිවීම සිද්ධ වෙන්නේ කොහොමද? කියලා බලනකොට එහෙනම් අපිට ලැබෙන්න ඕන උත්තරයක් මොකන්ද? ඒක වයට බලනකොට මේ ඇති වුණා වූ හේතු නැතිවීම වෙනවා නේද? ඒ යම් ඉරියව් කයක් හටගන්නේ යම් හේතුවකින් නම් ඒ හේතු සකස් නොකිරීම නේද? ඒ හේතු හට නොගැනීම. ඒ හේතුන්ගේ නැතිවීමෙන් මේ ඉරියව් කයේ නිරුද්ධ වීම සිද්ධ වෙනවා. මේ ඉරියව් කයේ නැතිවීම නිරුද්ධ වීම මේ නැත්තම් විපරිණාමයටපත් වීම ඔන්නක සිද්ධ වෙනවා නේද? එහෙනම් එයා අර හේතුන්ගේම නැතිවීම වශයෙන් බලන්න. දැන් මේ විදිහට කය දකින්න මේ හේතු මේ වගේ හේතුප්‍රත් මේ සත්‍යෙක් නොවිනෝ පුද්ගලෙක් නොවුනෝ හුදු ඉරියව් කය පමණක්ම ඇත්තේය. ඒතර ඒ සත්ත්ව පුද්ගලන නොවිච්ච මේ ඉරියව් කය කෙනෙක් පුද්ගලෙක් නොවුනු සත්ත්ව පුද්ගල නොවුනු හේතුප්‍රත්‍යයෙන් තමයි හටගන්නේ. හරි සත්ත්ව පුද්ගල නොවුනු හේතුප්‍රත්‍යයෙන්ම තමයි මේ ඉරියව් කය හටගන්නේ නේද? ඔව්. ඒතර එහෙනම් මෙන්න මේ විදිහට දැන් යථා ස්වභාවයට අනුව දකින කෙනාට මෙසේ හටගන්නා වූ කය කෙරෙහි අවිද්‍යාවක් ඇති වෙනවද? මේ නුවණින් මෙබඳු ඉරියව් කය පමණක් ඇත්තේ කියන නුවණ වඩන කෙනාට දැන් මේ කය කෙරෙහි දැන් අවිද්‍යාවක් යෙදෙනවද? සත්‍යෙක් යනවා මම යනවා කෙනෙක් යනවා කියන අවිද්‍යාවක් දැන් යට ඇති වෙන්නේ නැහැ. ඒක ඇති වෙන්නේ ඒ ඇත්ත දකින්න වෙන්නේ අර ඇති වෙන්න තියෙන හේතු තමයි හට නොගන්නේ නේද? අවිද්‍යාව තමයි හට නොගන්නේ. එතකොට මේ ඉරියව් කය පමණක් ඇත්තේ කියන ඒ ඉරියව් පිළිබඳව නුවණින් මනසිකාරය කරන්න මේ කය ඇති වෙන්න තියෙන තණ්හාව දැන් එයාට ඇති වෙනවද? තෘෂ්ණාවෙන් ඒ ඉරියව් කයක් එයා අල්ලගන්නවද? තෘෂ්ණාවෙන් ඉරියව් කයක් අල්ලගන්නේ නැහැ නේද? ඒකම තණ්හා කරන්න දැන් කයක් හම් වෙන්නේ නැහැ. තෘෂ්ණා කරන්න ඉරියව් කයක් හම් වෙන්නේ නැහැ නේද? ඒ හින්දා දැන් තෘෂ්ණාව දැන් එයාට උපදින්නේ නැති වෙනවා නේද? එතකොට තෘෂ්ණාව තුල පිහිටලා ඉරියව් කයක් ප්‍රාර්ථනා කරනවා. තෘෂ්ණාවෙන් යුක්ත වෙලා නැවත ඉරියව් ඒ ආකාරي ඉරියව් කය ප්‍රාර්ථනා කර කර්ම රැස් කරන බවක් වෙනවා. ඒ බඳු තෘෂ්ණාවෙන් ඉරියව් කයවල් ප්‍රාර්ථනා කර දැන් කර්ම රැස් කරන්න ඕනකමක් මෙයාට ඇති වෙනවද? එහෙම තෘෂ්ණාවෙන් යුක්ත වෙලා කර්ම රැස් කිරීමේ ආසාවක් කැමැත්තක් දැන් ඇති වෙන්නේ නැහැ නේද? එහෙනම් ඒ බඳු කර්ම එයාට රැස් කරන්නේ නැහැ නේද? දැන් ඒතර මෙයා දැන් සිද්ධ කරන්නේ මොකද මේ යථාර්ථය දකින්න. මේ යථාර්ථය දකින්න විදිහට තමයි යථාර්ථය අවබෝධ කරගන්න විදිහට දැන් මෙයා මේ චේතනාව සිදු කරන්නේ. ඒ කුසල කර්මය නැත්තම් විදර්ශනා නිශ්චිත වූ කර්මය නේද? විදර්ශනා නිශ්චිත චේතනාව සකස් කරනවා, චේතනාව ඇති කරගන්නවා. නැවත ඉපදීම පිණිස හේතු වන ඒ තෘෂ්ණාවේ යුක්ත වෙලා හේතු වන කර්මය රැස් නොවන විදිහට කියන කාරණා. ඒතර මේ ආකාරයෙන් යථාර්ථයේ දකින විදිහට සිද්ධ වෙන කර්මය තමයි යම් දවසකදී ලෝකෝත්තර කර්මය බවට පත් වෙන්නේ. හරි විදර්ශනා නිශ්චිතව සිදුවෙන මේ කර්ම චේතනාව තමයි යම් දවසක ලෝකෝත්තර කර්ම චේතනාවක් වශයෙන් පහළ වෙලා ඒ කර්ම ඒ ඉරියව් කයේ නිරෝධයම සාත් කරගන්න නේද? එතකොට මේ විදිහට මේ ඉරියව් කයේ නිරෝධය දැන් යා නුවණින් බැලීම් කරන්න ඕන. එතකොට යම් ඉරියව් කයක් නැවත පවත්වන්න ආහාර පාන දිදී ඉරියව් කය පෝෂණය කරන්න ඕන වෙන්නේ මේ වගේ ඉරියව් කයක් හටගත්තොත් නේද? ඉරියව් කයක් හටගත්තොත් තමයි ආහාර පාන දිදී මේ පෝෂණය කරන්න ඕනේ. ඉතින් අර ඇත්ත දකිනකොට මේ ඉරියව් කය හටගන්න තිබුණු අවිද්‍යා තණ්හා කර්ම කියන මේ හේතු නැති වෙනවනේ. ඒ හේතු නැති වෙනකොට ඒ කයක හට ගැනීමක් වෙන්නේ නැහැ. ඒක කය හටගන්නේ නැතිනම් දැන් ආහාරයේ හට ගැනීමක් වෙනවද? ආහාරයක් අවශ්‍ය නැහැ. ආහාරයක ඉපදීමක් වෙන්නේ කයක් පෝෂණය කරන්නේ නේද? එහෙනම් ඒ ආහාරය නිරුද්ධ වෙනවා කියන බවත් එයා නුවණින් අවබෝධ කරගන්න. නේද? ඒ ආහාරයේ නැතිවීම නිරුද්ධ වීමත් එයා නුවණින් අවබෝධ කරගන්න. එහෙනම්
මෙසේ මේ ඇත්ත දකින්න ඉරියව් කය පමණක් මැත්තේයයි කියන ඒ සිදුවන ආකාරයට බලනකොට ඒක යථා ස්වභාවයට අනුව බලන්න මේ හේතුන් නිසා මේ විදිහට හට ගන්න බවට බලන්න වෙන්නේ මොකද්ද? අර ඇති වෙන්න තියෙන හේතු අවිද්‍යාව ආදී හේතු ධර්මයන් සකස් වෙන්නේ නේද? ඒවා අවිද්‍යාව හේතු නැති කල්ලි එයාට මේ මතු හටගන්න කයක් අර්බය ඇති වෙන්න තියෙන ආහාරයන්ගේ ඇතිවීමක්ද වෙන්නේ නැහැ. අන්න එහෙනම් මේ හේතු නැති කල්හි මේ කය නිරුද්ධ වෙනවා. මේ හේතු නැති කල්හි කය නිරෝධයටපත් වෙනවා කියන අවබෝධ ඥානෙ දැන් මෙයා ඇති කරගන්න නේද? එහෙනම් කයේ නිරෝධය කියන්නේ ඉරියව් කයේ නැතිවීමට අනුව බලනවා කියන්නේ අර වශයෙන් අපමණසිකාරය කරන්න නේද? හේතු ප්‍රත්‍යයෙන් මේ කය හට ගන්නවා හටගෙන ඒ හටගත් ඉරියව්ව ඒ අවස්ථාවෙම තියෙනවා. අපි මෙහෙම බලන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් අපි දැන් ඉදිරියට යන කයක් තිබ්බනම් නේද? ඉදිරියට යන කයක් ඉදිරියට යෑමේ කයක් තියෙනවා. ඒකයි යම් වෙලාවක දැන් අපි නතර කරනවානේ. ගමන ක්‍රියාව නතර කරලා අපි සිට ගැනීමේ ඉරියව්වට එනවා. සිට ගැනීමේ ඉරියව්වටපත් වෙනවා නේද? එතකොට යම් පූර්ව අවිද්‍යා තණ්හා ආදී හේතු නිසා දැන් මේ ගමන ක්‍රියාව කියන ඉරියව් කයක් හටගත්තා. ගමන ක්‍රියාව කියන කයක් හටගත්තා නම් සිට ගැනීමේ ක්‍රියාව වෙනකොට දැන් ගමන ක්‍රියාව කරපු කයෙන් කිසිවක් සිට ගැනීමේ ඉරියව්වට ඇවිල්ලා තියෙනවද? සිට ගැනීමේ ඉරියව්වට ඇවිල්ලා නැහැ නේද? සිට ගැනීමේ ඉරියව්ව වෙනකොට සිට ගැනීම පිණිස තමයි ඒ වෙලාවේ හට ගන්න රූප සමූහයක් තමයි ඒ වෙලාවට හටගන්නේ නේද? එහෙනම් අර පූර්ව අවිද්‍යා තණ්හා ආදී නිසා ගමන ක්‍රියාවක් කියන ධර්මතාවයක් හටගත්තා. සිට ගැනීමේ ඉරියව්වට එනකොට අර ගමන ක්‍රියාව වශයෙන් පවත්වපු රූපකයෙන් අංශු මාත්‍රයක්වත් ඇත්තේ නැහැ. ඒක නිරුද්ධ වෙලා නේද? එහෙනම් ඒ ඉරියව් සඳහා පමණක් හටගෙන පැවතිච්ච රූප ටික විතරයි. ඉරියව් කයක් විතරයි. එහෙනම් දැන් සිට ගැනීමේ ඉරියව්වට ආවා. සිට ගැනීමේ ඉරියව් හටගත්තේ කොහොමද? සිට ගැනීමේ ඉරියව්ව කියලා යම් කයක් ඇතුණා නම් ඒකත් පූර්ව විද්‍යා තණ්හා කර්මයේ පදනම් කරගෙන තමයි අද අපිට මේ සිට ගැනීමේ ඉරියව්ව කරන කයක හට ගැනීමක් සිද්ධ වෙන්නේ. සිට ගැනීම කියන ඉරියව් කයක් හට ගැනීම සිද්ධ වෙන්නේ. එයාගේ පූර්වයේ හටගත් පූර්ව හේතුන් නිසා හටගත්තු මේ සිට ගැනීම ඉරියව් කය කොච්චර කාලයක්ද පවතින්නේ? ඒක ස්ථිර පවතින එකක් නෙමෙයි එකක් නේද? ඒක පවතින්නේ ඉරියව්ව වෙනස් කරනතු. අපි හිතමු දැන් වාඩි වීමේ ඉරියව්වට නම් ඊළඟට එන්නේ. වාඩි වීමේ ඉරියව්ව අට ගන්න තුරු දැන් මේ රූප ධර්මතා ටික පවතිනවා. අපි මේ සාමාන්‍ය අර එක්ෂණික වශයෙන් ඇතීම් නැතිම් බලන්නේ නැහැ. මේක සංතති වශයෙන් ඉරියව් වශයෙන් මේ බැලී ප්‍රමාණය. අපි මේ ධර්මය අවබෝධ කරගන්න. හරි? එහෙනම් වාඩි වීමේ ඉරියව්ව ගන්න තුරු සිට ගැනීමේ ඉරියව්ව පැවැත්වෙන රූප ධර්මතා ටික හටගෙන පවතිනවා. සිට ගැනීම ඉරියව් කය පවතිනවා. අන දැන් ඊට පස්සේ වාඩි වීමේ ඉරියව් සිදු කරන්න හටගත්තා නම් කය. ඒ වෙනකොට දැන් සිටගෙන සිටීමේ ඉරියව් කයෙන් කිසිවක් වාඩි වීමේ ඉරියව් කයට ආවද? වාඩි වීමේ ඉරියව් කයට ආවේ නැහැ. එහෙනම් සිටගෙන ඉඳිද්දී රූප කය ඉරියව් කය සිටගෙන ඉඳීමෙන්ම ඒක නැති වුණා. ඒකෙන් කිසිවක්ම පැවතියේ නැහැ. එහෙනම් ගමන ක්‍රියාව කරනකොට පැවතුණු රූපකය ගමන ක්‍රියාවෙන්ම නිරුද්ධ වුණා. සිට ගැනීමේ ඉරියව්වට ආවෙත් නැහැ. වාඩි වීමේ ඉරියව්වට ආවෙත් නැහැ. නේද? එතකොට සිට ගැනීමේ ඉරියව්ව තුල පැවති රූපකය සිට ගැනීමේ ඉරියව්ව පැවතුණා නම් යම් රූපකයන් ඒ රූපය ගමන් කරනකොට පැවතියෙත් නැහැ. දැන් වාඩි වීමේ ක්‍රියාව එනකොට ඇත්තෙත් නැහැ. පවතිනෙත්. එහෙනම් සිට ගැනීමේ ඉරියව් මාත්‍රයෙන්ම ඒ ඉරියව් කය නිරුද්ධ වීමටපත් වෙනවා. හරි. අන දැන් එහෙනම් ඒ කය නැතිවීමට අපි බලමු. ඒ කය හේතු ප්‍රත්‍යයන් නිසා මේ කය හටගෙන ඒ හටගත් ඉරියව් තුලම ඒ ඉරියව් විදිලා යනවා. ඒ ඉරියව් නැති වෙලා යනවා. නේද?
නැවතත් අපිට ඉරියව්වක් පහළ වෙනවා. පෙර නොවීම ඒ ඉරියව්ව හට ගන්නවා. හටගෙන ඒ සිටගන්තු ඉරියව්වේම ඒ ඉරියව් කය නැති වෙලා යනවා. නේද? නැවත ඉරියව්වකට ඒක එන්නේ නැහැ. මෙන්න මේ විදිහට මේ හේතු ප්‍රත්‍යයෙන් හටගන්න ඉරියව් කය ඒ ඉරියව්වේම නැති වී යන ආකාරයෙන් බලන්න ඕනේ. නැතිවීමට අනුව බලන්න. දැන් වය ධම්මානුපස්සීවා කායස්මින් මිහිරති. එහෙනම් දැන් මේ ඉරියව් කයේ හට ගැනීම බලනවා. ඉරියව් කයේ නැතිවීමට අනුව නේද? මෙසේ බලන්න දැන් මේ එයාට නැවත ඇති වෙන්න තියෙන මේ ඉරියව් කයක් හට ගන්න තියෙන හේතු තමයි නැති වෙන්නේ. ඉරියව් කයක් ඇති වෙන්න තියෙන හේතු තමයි ඇති වෙන්නේ. නැතිවපත් නේද? ඒතර මේ ඇත්ත දන්නේ නැති තා එයාට පූර්ව පෙර හේතුන්ින්ද වර්තමානයේ ඉරියව් කයවල් පහළ වෙලා තියෙනවා. වර්තමානයේ ලැබිච්ච මේ කය මුල් කරගෙන ඉරියව් පවත්නකොට වර්තමානයේත් එයා රැවටිලා. රැවටීමෙන් වර්තමානයේ හේතු සකස් කරනවා. මතු අනාගතයේ නැවත ඉරියව් කයවල් උපදවන. ඇති වෙන විදිහ නේද? එහෙනම් ඇත්ත දකින්න කෙනාට ඒක වෙන්නේ නැහැ. නමුත් පෙර හේතු දැන් අපිට අද නතර කරන්න බැහැනේ. පෙර කර අද මේ ජීවිතයේ යම්තා කාලයක් ඉරියව් කයක් ලැබිලා තියෙනවා. මේ වර්තමාන ජීවිතයේ පහළ වෙච්ච ඉරියව් කය නැති කරන්න බෑ. මොකද මේක හටගන්න හේතු උනේ පූර්ව හේතුවේ. පෙර හේතුවකින් නේද? නමුත් අපිට මේ වර්තමානයේ පහළ වෙච්ච ඉරියව් කයම මුල් කරගෙන ඒ කය යැත්ත දකලා නැවත ඉරියව් කයක හටගන්න තියෙන හේතු නැති කරන්න පුළුවන්. ඇති වෙන්න තියෙන හේතු නැති කරන්න පුළුවන්. ඒ හට නොගන්න බඩපත් කරන්න පුළුවන්. එහෙනම් මේ හේතු ඇත්ත දකින්න මේ හේතු ඇති නොවෙනවා. හේතු නැති වෙනකොට එහෙනම් ඉරියව් කයක මතුවට ඉරියව් කයක ඇතිවීමක් වෙනවද? ඇතිවීමක් වෙන්නේ නැහැ නේද? ඇති වෙන්න තියෙන හේතු නම් දැන් ඇත්ත බලනකොට නැති වෙන්නේ. එහෙනම් ඉරියව් කයක නිරෝධය තමයි එයාට සාත් වෙන්න ගන්න. නේද? ඉරියව් කය නිරෝධය තමයි එයාට ප්‍රකට වෙන්න ගන්න. එහෙනම් මේ විදිහට ඇත්ත දකින්න. කලක ඇතිවීමට අනුව සමුදයට අනුව මේ ඉරියව් කය බලන්න. ඉරියව් කයේ නැතිවීමට අනුව බලන්න. වරක ඒ කියන්නේ ඇතිවීමටත් නැතිවීමටත් අනුව සමුදය වය ධම්මානුපස්සීවා කායස්මින් මිහිරති. එහෙනම් ඉරියව් කය ඇතිවීමත් නැතිවීමත් දෙකට අනුව හොඳින් එයා බැලීම සිද්ධ කරනවා නේද? එහෙනම් මෙහෙම බලන්න දැන් එයාට අර තීච සත්පුද්දලාදී සංඥා තව නේද? තව මනාකොට මේ දුර වෙමින් හොඳින් ප්‍රත්‍යක්ෂ වෙන තරමටම එයාටපත් වෙනවා නේද? දැන් ආත්ම සංඥා පිහිටවන්නේ නැහැ ඒකයි කෙරෙහි නේද? සත්ත්‍ය දෘෂ්ටි බැසගන්නේ නැහැ. එතකොට ඒ එකදු ඉරියව් කයකවත් එකම ඉරියව් කයක්වත් මම මගේ කියලා අරගන්නේ නැහැ. ලෝභයෙන් ආස්වාදනය කරන්නේ නැහැ. ද්වේෂයෙන් ගැටීමටපත් කරන්නේ නැහැ. හුදු එතකොට මේ විදිහට දැන් යා මේ අවබෝධයේ යුක්තව දැන් මානසිකාරය කරන නේද? සමුදය ධම්මං පස්සීවා කායස්මින් විහෙරති. එතකොට මේ විදිහට බලන්න දැන් අන්‍ය තේරුම් ගන්න මේ හුදු සත්‍යයක් නොවුණු පුද්ගලයක් නොවුණු හුදු ඉරියව් කය පමණක් නැත්තේ කියන සිහිය මනාකොට යාට එළඹී තියෙනවා. මනාකොට සිහිය එළඹී තිබෙනවා ආධ්‍යාත්මික කය අරබයාත් බාහිර කය අරබය. ආධ්‍යාත්මික ඉරියව් අරබයයි බාහිර ඉරියව් අරබයයි දෙපැත්තෙන් මේ ඉරියව් ලෝකයේ පිළිබඳව මනාකොට සිහි නුවණ එළඹී තියෙනවා. නේද? එතකොට මේ මනාකොට සිහි නුවණ එළඹී තියෙනකොට සිහි නුවණ එළඹී තියෙනකොට ඒක හේතුවක් වෙන මොකන්ද? යාව දේව ඥානමත්තාය පතිස්සති මත්තාය නේද? අනිශ්චිතෝච විහෙරති. ඒ කියන්නේ සත්‍යෙක් නොවේ පුද්ගලෙක් නොවේ කියන මනාකොට සිහිය නුවණ එළඹී තියෙනකොට කල්හි ඒක උපකාරයක් මතුවට එයාගේ මේ නුවණ තව වැඩි වීම පිණිස. දැන් මේ අපි උදේ ඇතිවීම නැතිවීම අනුව බලනකොට අපිට ඒ නුවණ කෙලිම උදේ වැය ඥානෙ දක්වාම ඒ උදේ වැය ඥානෙ තමයි එයා මානසිකාරය කරන්නේ නේද? මෙන්න මේ උදේ ඥානෙ හොඳින් ප්‍රගුණ වෙච්ච කෙනාට ඒ උදේ ඥානෙට අනුව ඉරියව්කය පිළිබඳ නුවණ වැඩෙන්න සිහිය පිහිටන්න එයාට මතුමත්තේ මාර්ගඥානෙ උපදින්නට උපකාර වෙන විදියට මතුමත්තේ තව යන් නුවණ වැඩෙන්න ගන්න. තව සිහිය හොඳින් දියුණු වෙන්න ගන්න. ඒතකොට ඒ විදියට සිහි නුවණ වැඩෙන්න නේද? ඥානමත්තාය පතිස්සති මත්තාය
අනිශ්චිතෝච විහෙරති. මේ කිසිවක් මම මගේ කියලා කිසිවක් මේ ඉරියව් කය කෙරෙහි ඇසුරු කරන්නේ නැතුව ඇසුරු කිරීමක් වෙන්නේ නැහැ නේද? අනිශ්චිතෝච විහෙරති නච කිංචි ලෝකේ උපාදීයති. ඒ කිසිවක් මේ ඉරියව් කය කෙරෙහි තෘෂ්ණා දෘෂ්ටි වශයෙන් ග්‍රහණය කර උපාදාන කරගෙන ගැනීම වශයෙන් පවත්වීමක් කරන්නේ නැහැ. එසේ ග්‍රහණය කර ගැනීමක් නොකොටම මේ ඉරියව් කයෙන් මිදෙන කෙනෙක් බඩපත් වෙනවා. ඒ කියන්නේ මේ ඉරියව්වන්ගෙන් මේ ඉරියව් කය නිරෝධය සාත් වෙන ගන්න. ඒ කියන්නේ ඉරියව් කය නිරෝධය කියනකොට දැන් මේ කය නිරෝධය කියන්නේ මොකද්ද? ඒක නිර්වාණය නේද? කය නිර්වාණය මේ ඉරියව් කය නිරෝධ සංඛ්‍යාත නිර්වාණය යනෝනි සාත් වෙන ගන්න. ඒතරන්නේ ඉරියව් කයේ නිරෝධ සංඛ්‍යා නිර්වාණය සාත් කරමින් මෙන්න මේ ආර්ය මාර්ග ඥානෙ වශයෙන් ඒ නුවණ යාට පහළ වෙන ගන්න. නේද? ආර්ය මාර්ග ඥාන සංග ඒ සිහිය යාට හොඳින් සම්පූර්ණ අතරපත් වෙන්න පටන් ගන්න. නේද? අන්න ආර්ය මාර්ගය පහළ වීම වෙන. ආර්ය මාර්ග ඥානෙන් ඉරියව් කයේ නිරෝධය. ඉරියව් කයගේ නිරෝධය නුවණින් සාත් කර ගැනීමටපත් වෙනවා. එතකොට මෙන්න මේ වගේ ඉරියාපත භාවනාව අපි නුවණින් හුරු පුරුදු කරන්න. එහෙනම් මේ ඉරියව් භාවනාව කියන්නේ කෙලින්ම සතර වරකදී ආර්ය මාර්ග ඥානය පහළ වෙමි නේද? අරිහත්වය කෙලවර කොටගෙනම වැඩි යුතු කමඨහනක් වශයෙන් තමයි බුදුරජාණන් වහන්සේ අපට දේශනා කොට වදාරලා තියෙන්නේ. ඒ නිසා ඒ පිළිබඳව හොඳින් නුවණින් මනසිකාරය කරන්න. මූලික වශයෙන් අපි පුරුදු වෙන්න ඕනේ, වැඩි වෙහසක් දරා ගන්න ඕනේ. අර සත්පුද්ගල භාවයෙන් සිදුවෙන ඉරියව් කය සත්පුද්ගල නොවු සංඥාවෙන් ඇතිවන තුරු සත්පුද්ගල සංඥාව බැහැරවන තුරු ඉරියව් කය පමණක් ඇත්තේ කියලා දකින්න අපි හොඳට මේක නුවණින් මනසිකාරය කරන්න ඕනේ. ඒ ටික කරගත්තා නම් ඉන් අනතුරුව බොහෝ අමාරුවක් දුෂ්කරතාවයක් එයට ඇති වෙන්නේ නැහැ. මොකද දැන් සත්පුද්ගල භාවයෙන් පීඩා වෙන්නේ නැහැ. සත්පුද්ගල භාවයෙන් බාධා කරන්නේ නැහැ තමන්ගේ කමටහනට. තමන් අවබෝධයටපත් වෙනවා. හරි. ඒක තමයි අර හැංගීම් නැතුව නෙමෙයි. තාම මේක සම්පූර්ණයෙන් මම කියන පුද්ගල හැංගීම සියලු ආකාරයෙන් නැති වෙන්නේ අරිහත් මාර්ගයෙන්නේ. නමුත් එයාට ඒ මාර්ගෙ මේ අඩු වෙන බවටපත් වෙනවා. ඒ තිය දැන් අපිට පුළුවන් ඒ සත්පුද්ගල නොවන දෙයක් වශයෙන් නුවණින් දකින්න පුළුවන්. මේ ඉරියව් කය කෙරෙහි සත්‍යක් නොවේ පුද්ගලෙක් නොවේ කියන සත්ව සංඥාව නොපිහිටමින් ඒකයි අත්දක ගන්න පුළුවන්. නුවණින් අත්දක ගන්න පුළුවන්. එහෙම දකින්න ඒ විදිහට නුවණ වඩන්න තමයි අපිට සම්පූර්ණ සියලුම ආකාරයේ අර හැඟීම මම කියන පුද්ගලයා කියන සත්‍ය හැඟීම සියලු ආකාරයෙන් නැති වෙන විදිහට අර වගේ අරිහත් මාර්ගයෙන් යම් දවසක මේ නියුද කරන්න ශක්තිය ලැබෙනවා. ඒතර ඒ විදිහට ඔන්න ඔය ධර්ම මානසිකාරය අපි සිද්ධ කරන්න හුරු පුරුදු වෙන්නට ඕන. හොඳයි. එහෙනම් මේ හැමදෙනාම සතුට වෙන්න ඕනේ අද දවසේදී බුදුරජාණන් වහන්සේ මේ දේශනා කොට වදාළ සතර සතිපට්ඨානයේ කායානුපස්සනා පබ්බයට ඇතුළත් වුණු ඉරියාපත භාවනා පිළිබඳව ඉරියාපත කර්මස්ථානය පිළිබඳව යම් විස්තර රාශියකින් අපි තේරුම් ගත්තා. එය ඉරියව් පවතින්නේ කොහොමද? ඉරියව්න් වල හට ගැනීම වෙන්නේ කොහොමද? ඒවා නිරුද්ධ වන්නේ කොහොමද? එසේ බලමින් අපිට මේ අරියත් තැන දක්වාපත් වෙන්න පුළුවන් කියන අවබෝධයට අපිපත් වුණා. ඒ නිසා අපි අර විදිහට හොඳට තමන් යන එනකොට වාඩි වී ඉන්නකොට ඔය වගේ ඉරියව් පවත්නකොට ඒ හැම වෙලාවකම සිහිය උපදවාගෙන මේ කය කෙරෙහි ඒ කය පවතින ආකාරය මානසිකාරය කරා. ඔය ඉරියව් වලට අනුව එතකොට අපිට ඕනෑම තැනකදී ওই භාවනාව කරන්න හැකියාවක් තියෙනවා. ඒතකොට ඒක තමන්ගේ උත්සාහය හොඳින් තියෙන්න ඕනේ නේද? මොකද අපි පැයක් වාඩිලා ඉඳෙද්දී අපි පැයක් තිස්සේ අපි කොනතරම් අපි නොයෙක් විතර්ක හිතනවාද නේද? අපි කාම විතර කොච්චරනම් මේ පැයක් මුළුල්ලේ හිටගෙන ඉරව තුල අපි හිතනවාද? කොච්චරනම් අපි පැයක් දෙයක් තිස්සේ අපි ව්‍යාපාද විතර්ක ඉඳගෙන ඉන්න ඉරියව්වේ හිටගෙන ඉන්න ඉරියව් හිතනවාද නේද? ඉතින් ඒ වගේ හිතන්න පුළුවන් කමක් තිබෙනවා නම් ඒ වගේ ඉරියව් වල ඒව වෙනුවට මේ අපේ ඉන්න ඉරියව්ව ගැන හිතන්න බැරි කමක් නැහැ. ඒතර අපි ඒක උත්සාහ කරන්න ඕනේ නේද?
අපි උත්සාහය උත්වාගෙන සිය පිහිටුවාගෙන අපේ උත්සාහය මනාකොට ඒක අවබෝධ කරගන්න හැමදේනම් පිළිපදින්න ඕනේ. හොඳයි. එහෙනම් හැමදිනාටම මේ දේශනා කළ උතුම් ධර්මය ඒ සතර ඉරියව් අවබෝධ කරගෙන ඒ තුලින් උත්තරීතර නිර්වාණ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන උත්තරීතර නිර්වාණ ධාතුවෙන් සැනසෙන්නම මේ උතුම් ධර්ම ශ්‍රවණය හේතු පාරමී කුසලයක්ම වේවා කියලා හැමදිනාම සාදු කියලා ප්‍රාර්ථනා කරන්නේ.